සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ChamiViews තමයි එතුන් ඔබ සියලු දෙනාම. එතකොට අපි අද කතා කරන්න යන Angular series එකේ 3 වෙනි වීඩියෝ එක ගැන. එතකොට අද මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද මේ අපේ Angular project එකේ තියෙන folders වල තියෙන දේවල් වැඩ කරන්නේ ඒ දේවල් සම්බන්ධව. හරි. කියන්නේ මොනවද files තියෙන්නේ, ඒ files අපිට මොන වගේ දේවල් වලටද ඕන වෙන්නේ. ඒ වගේ මේ high level idea එකක් ඔයාලට ඒකෙන් ගන්න පුළුවන්. මේකෙන් අපි කලින් හදපු Angular project එක. ඒතර මුලින්ම තියෙනවා මේකේ .angular කියලා ෆෝල්ඩර් එකක්. මේක ඇත්තටම කෑෂ් එකක්. හරිද? ඒ කියන්නේ මේක පාවිච්චි කරලා ඉවරලා අර අපි ng server එකක් ගැහුවට පස්සේ අපේ build time එක වැඩි කරගන්න. ඒ කියන්නේ ස්මූත් කරගන්න. ඉක්මනට build කරගන්න මේ කෑෂ් එක පාවිච්චි කරලා ඉවරලා කරගන්න පුළුවන්. හරි. ඒක කෑෂ් එකක්. ඒතර අපිට මේක අපි මොනවත් එඩිට් කරන්න අවශ්‍ය නැහැ. ඒක ඔටෝ Angular ජෙනරේට් කරලා දෙන එකක්. මම මේක දැන් ඩිලීට් කළා. හරිද? මම මේක ngServe ආයෙමත් දුන්නොත් බලන්න. ngServe දුන්නොත් බලන්න ඒක ආයෙමත් ඔටෝ ජෙනරේට් කරගන්නවා එයා. හරි? ඔටෝ ජෙනරේට් කරගන්නවා. එතකොට ඊළඟ පාරත් මේක ngServe අපි දෙනවා නම් එයා අවශ්‍ය දේවල් කෑෂ් එකෙන් අරගෙන අපේ render time එක අඩු කරලා දෙනවා. හරි. ඊළඟට .vs code එක. එතන මේක මේ ෆයිල් එක මේ ෆෝල්ඩර් එක ඇත්තටම මේ අපිට VS Code එකෙන් ජෙනරේට් කරලා දෙන එකක්. මේක අපිට එච්චර වැදගත් නැහැ. හරි. ඊළඟ node modules මේක ගොඩක් වැදගත්. එතන අපිට අවශ්‍ය වෙන සියලුම libraries මේක ඇතුළේ තමයි තියෙන්නේ. හරිද? මේ node modules කියන එක. ඒතර මේක අපිට ඕන නම් delete කරන්න පුළුවන්. ඒතර delete කරොත් ඉතින් අපේ project එක run වෙන්නේ නැහැ. අයිමත් npm install එකක් ගහලා ඉවරලා අපේ අවශ්‍ය කරන සියලුම packages ටික මේකට install කරගන්න ඕන. එතකොට ඒ අදාළ packages ටික ඔක්කොම මෙන්න මේ node modules එකේ තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ අපේ icon එක Angular icon එක මෙන්න මෙතන තියෙනවා. ඊළඟට src ගැන පස්සේ කතා කරන්නම්. ඊළඟට editor config එක ගත්තොත් මේකේ තියෙන්නේ ඒක VS Code එකේ configs තමයි තියෙන්නේ. අපිට මේක වැදගත් වෙන්නේ නැහැ. හරි. git ignore එක මේක අපි version controlling එක අරගන්නකොට වැදගත් වෙන දෙයක්. ඒතර අපිට මොනවා හරි දේවල් ටිකක් git එකට නොදා ඉන්න කියලා කියන්න අපිට මෙන්න මේ git ignore එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේක example එකක් විදිහට මේකේ මේ node modules කියන ෆෝල්ඩර් එක git එකට දාන්නේ නැහැ. මොකද මේක ගොඩක් ලොකු size තියෙන ෆෝල්ඩර් එකක්. මේක අපි git එකට දාන්න අවශ්‍ය නැහැ. ඒතර ඕන කෙනෙක් මේ project එක clone කරලා npm install එක කරලා එයාගේ machine එකේ මෙන්න මේ node modules කියන ෆෝල්ඩර් එක හැදෙනවා. හරි. ඒතර එයාට එහෙම අවශ්‍ය කරන මේකේ libraries ටික install කරගන්න පුළුවන්. හරි. ඊළඟට angular.json එක මේක ගොඩක් වැදගත්. මේක නිකන් අපේ Angular project එකේ heart එක වගේ. හරිද? ඒතර මේකේ තමයි මේ define කරන්නේ කොහොමද project එක build වෙන්නේ. ඒ වගේම කොහොමද ng-server වැඩ කරන්නේ. ඊළඟට මේකේ තියෙන ප්‍රධාන HTML ෆයිල් එක මොකක්ද? මේ index ෆයිල් එක. ඒ වගේම ts ෆයිල් එක. ඒ දේවල් සියලුම දේවල් define වෙන්නේ මෙතන. හරිද? අපි මේක මොකුත් වෙනස්කම් කරන්න යන්නේ නැහැ. මේ ෆයිල් එකේ. හරි. ඊළඟට package lock.json සහ package.json කියන එක. එතන මේක අපිට අවශ්‍ය කරන සියලු packages අපි define කරන්නේ මෙතන. එතකොට package lock.json එකේ තියෙන මේ packages සම්බන්ධව ඒකට මේකේ versioning පිළිබඳව. ඒ කියන්නේ versions පිළිබඳව npm ට මේ දැනගන්න පුළුවන් මෙන්න මේ package lock.json එක. හරි. අපි define කරන packages වල. එතකොට දැන් මේකේ අපි package.json එක ගත්තොත් මෙතන මේ තියෙන ස්ක්‍රිප්ට් කිහිපයක්. එතකොට දැන් අපි ng-serve use කරන්නේ. ng-serve එකෙන් තමයි අපේ project එක localhost 4200 start උනේ. හැබැයි අපිට ඒක වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ
npm start කියලා. ඒකම තමයි වෙන්නේ. හරි. npm start. npm start දුන්නට පස්සේ බලන්න. ඒකෙන් වෙන්නේ අර ng serve එක run වෙන එකම තමයි. හරි. ඊට මේක මේ port එක 4200 එක open වෙනවා. හරි. localhost 4200 කියලා මම කරනවා. බලන්න මේක ඇවිල්ලා තියෙනවා. හරි. එතන මේක තව තියෙනවා dependencies. හරි. ඒ දේවල් ටික. මෙතන අපි define කරලා තියෙනවා. එතන මේක අපි npm install එකක් ගහුවට පස්සේ අපිට අවශ්‍ය කරන අපේ dependencies ටික මේ node modules එකේ download කරගන්නවා. ඒ විදිහට. හරි. එතන මේක තමයි අපි define කරන්නේ. මේක auto generate වෙනවා. හරි. ඊළඟ readme එක මේ project එක ගැන readme එක මේ තමයි මේ තියෙන්නේ. හරි. අපිට අපේ project එක ගැන readme එකක් මෙතන අපිට ලියන්න පුළුවන්. ඊළඟට මේ tsconfig.app.json සහ මේ tsconfig.json ඒ වගේම tsconfig.spec.json කියන මේ ෆයිල්ස් තුන TypeScript configurations තමයි තියෙන්නේ. අපිට ලොකුවට වැදගත් වෙන්නේ නැහැ මේ ටිකත්. හරි. අපි mainly වැඩ කරන්නේ මේ src කියන folder එක ඇතුලේ. src එකේ අපිට මේ global CSS මොනවද define කරනවා නම් මෙන්න මේ stats.css එකේ define කරන්න පුළුවන් ඒ ටික. ඒ වගේම main.ts එක මේ තමයි අපේ main.ts ෆයිල් එක. එතන මෙතෙන් තමයි අපේ app එක start වෙන්නේ ඇත්තටම. එතන මෙතන අපිට මේ ගැන අපි ඉස්සරහට කතා කරනවා. එතන මෙන්න මේකේ component එකක් තියෙනවා මේ app කියලා. ඒ component එක අපේ browser එකේ පෙන්වන්න කියලා තමයි මේ ලියලා තියෙන්නේ. හරි. ඊට පස්සේදී index.html එක. එතන මේක තමයි අපි ප්‍රධානම HTML ෆයිල් එක. ඒතකොට ඒකේ අපිට එතන මේක තමයි අපිට අර load වෙන්නේ localhost 4200. හරි. එතකොට ඒකේ අර ChamiViews කියලා ආවේ මෙන්න මෙතනින්. මම ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්නම් ඉස්සරහදී. මෙතන බලන්න. මෙතන component එකක් තියෙනවා app කියලා. එතන app component.css html ඊළඟට spec.ts ඊළඟට ts ෆයිල් එක. nom ෆයිල් හතරක් අපි component එකක් හදනකොට angular විසින් generate කරලා දෙනවා. ඒතර අපිට අවශ්‍ය ඒ component එකට අදාළ css දේවල් ටික මේ ෆයිල් එකේ ලියන්න පුළුවන්. HTML දේවල් ටික මේකේ ලියන්න පුළුවන්. හරි. ඒ වගේම unit testing ලියනවා නම් මේකේ ලියන්න පුළුවන්. ඒ වගේම අපිට අදාළ logics ඔක්කොම දේවල් ටික මෙතන අපිට ts ෆයිල් එකේ ලියන්න පුළුවන්. එතකොට බලන්න මේකේ selector කියලා එකක් තියෙනවා. එතකොට මෙන්න මේ selector එක තමයි ඇත්තටම මෙන්න මේ index.html එකේ මේ app root කියලා පාවිච්චි කරලා තියෙන්නේ. හරි. එතකොට selector එක පාවිච්චි කරලා තමයි අපි කියන්නේ මෙන්න මේ index.html ෆයිල් එක load වෙනකොට මෙන්න මේ app root එක load කරන්න කියලා. හරි. ඒක මෙන්න මේ select එකෙන් තමයි අඳුරගන්නේ. එතකොට දැන් මම කිව්වා දැන් මෙන්න මෙහෙම app root කියලා element එකක් HTML වල නැහැ. එතකොට මේක අපි Angular වලින් define කරලා තියෙනවා. එතකොට මේක අපේ browser එකෙන් අඳුර ගන්න බෑ. එතකොට අපි කරන්නේ ng serve ගැහුවට පස්සේ ඒ කියන්නේ Angular CLI එක පාවිච්චි කරලා මෙයා මේක HTML CSS JavaScript වලට convert කරලා browser එකට තේරෙන භාෂාව බවට පත් කරලා දෙනවා. හරි. එතකොට ඒක තමයි Angular CLI එකේ කාර්යභාරය. හරි. ඊට පස්සේ app.config.ts කියලා එකක් තියෙනවා. එතකොට මේකේ ඇත්තටම අපේ module configurations ඔක්කොම ටික මේක තියාගන්න පුළුවන්. මේ ගැන ඉස්සරහට කතා කරනවා. ඒ වගේම app routes.ts මේක අපේ routes ගැන ඒ කියන්නේ අපේ routing ඔක්කොම define කරන්න පුළුවන් මේකේ. හරි. ඔය ටික තමයි අපිට ඇත්තටම මේකේ mainly තියෙන්නේ. ඒතකොට අපේ සියලුම දේවල් අපි ඇත්තටම මේ SRC එකෙන් ගොඩක් වෙලාවට වැඩ කරගෙන යන්නේ. අනිත් ෆයිල්ස් වල අපි ලොකුවට වැඩ කරන්නේ නැහැ. මේ අලුත් පැකේජ් එකක් එමත් කරනවා අපිට මේ පැකේජ් JSON එකේ ඇඩ් කරන්න පුළුවන් මේ දේවල්. අපි ඒවා ඉස්සරහට කතා කරමු. හරි. එතකොට මේකේ අපි අලුතෙන් කම්පොනන්ට් හදන ඒවා අපිට මෙන්න මේ SRC එක ඇතුලේ ඇප් එක ඇතුලේ අපිට මෙහෙම හදාගෙන ඕන තරම් මේ කම්පොනන්ට් හදාගෙන
යන්න පුළුවන්. හරි අපි ඒ ඉස්සරහට කතා කරමු. ඒත් දැන් ඔයාලට අයිඩියා එකක් තියෙනවා මේ කොහොමද මේ ෆයිල්ස් වැඩ කරන්නේ කියලා. මොනවද මේකේ තියෙන වාසි කියලා. හරි. මම ටිකක් ස්පීඩ් මේ ටික කියාගෙන ගියේ. මොකද මේකේ සමහර දේවල් ඇත්තටම ඔයාලට දැන් මෙහෙම කිව්වට ලොකුට අයිඩියා එකක් එන්නේ නැහැ. මේක ඇත්තටම මේ පාවිච්චි කරනකොට තමයි තේරෙන්නේ. දැන් ඔයාලට සිම්පල් අයිඩියා එකක් තියෙනවා. මොකද්ද මේ වගේ වෙන්නේ කියලා. හරි. අ එතකොට දැන් මේකේ කම්පොනන්ට් හදන්නේ කොහොමද? ඒ දේවල් ටික අපි ඉස්සරහට කතා කරමු. දැනට ඔය ටික ඇති. කියන්නේ දැන් ඔයාලට අයිඩියා එකක් තියෙනවා මේකේ තියෙන ෆයිල්ස් මොනවද? සරල අදහසක් තියෙනවා. ඒ වගේ මොනවද වෙන්නේ කියලා. හරිද? අ ඒ ටික දැනට ඔලුව තියාගත්තම ඇති. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේ කම්පොනන්ට්ස් එක්ක වැඩ කරන්නේ කියලා. හරිද? එතකොට මේ ෆයිල්ස් 4 ගැන ඔයාලට ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. අපිට මේ යුනිට් ටෙස්ට් අපි තාම මුලින්ම පටන් ගත්ත ගමන් ලියන්න යන්නේ නැහැ. ඒක අපි කෝස් එකේ අන්තිමට තමයි ලියන්නේ. හරි එතකොට මේ ts spec.ts ෆයිල් එකත් අපි පාවිච්චි කරනවා යුනිට් ටෙස්ට් ලියනකොට. හරි. ඒතර ඔය දේවල් ටික තමයි අද මේන්ලි කතා කරන්න මට තිබුණේ. මොනවද මේ ඇත්තටම මේ අපි Angular ප්‍රොජෙක්ට් එකක් හැදුවට පස්සේ ඒකේ තියෙන ෆයිල්ස් වලින් වෙන්නේ කියලා. ඒතර මම හිතනවා මේක සිම්පල් අයිඩියා එකක් ඔයාලට නැති කියලා. ලොකු අයිඩියා එකක් ගන්න අවශ්‍ය නැහැ ඇත්තටම. අපිට මේ ඉස්සරහා මේ දේවල් පාවිච්චි කරනකොට ඇත්තටම ඔයාලට තේරෙනවා මේවා මොනවටද යූස් වෙන්නේ එහෙම සම්බන්ධ. හරි. එතකොට තමයි ඇත්තටම හරියට මේවා තේරුම් කරලා දෙන්න පුළුවන්. නැතුව දැනට එහෙම ලොකු අයිඩියා එකක් ඔයාලට අරගන්න බෑ. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී බලමු මේ Angular වල components කියන්නේ මොකද්ද? කොහොමද components හදන්නේ? ඒ දේවල් සම්බන්ධව. එතකොට මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා. මොනවද ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවා comment section එකට දාන්න. එතකොට මට පුළුවන් ඒවට help කරන්න. ඒක ඒතර යාළුවන්ට share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකට හමු. සියලුම සුවදාසන්. Thank you. Bye.